ඔය ගානක් ගැන ලියලා. ඔය බයික් ඒ කියන්නේ ඔබ ෂූට් එකට ගිය බයික් එකේ එහෙමද? සර් ඇහෙනවද සර්? එහෙට සර් ඇහෙනවද? ඉල්ල අරන් එනවා පදිය. ඉල්ල අරන් එනවා. ඒ බයික් එක කාගේද? දුන්නේ කවුද? සර් ඇහෙනවද සර්? බයිලොක් එක දැන් ඔබ ගත්ත තැනක් ඇති, ගත්ත කෙනෙක් ඇති. කියපන් කොහොමද ගත්තේ කියන්නේ? ඈ? කුඹල්ගම. ඔව් ඉතින් කියපන් කියපන් විස්තරය කියපන් මිනිහෝ. සර් කලින් ගත්තා. ඈ? එතන කට්ටිය නෑ ඉතින් මං කතා කරන්න ඕනේ උඹට හොඳේ. මං යන්නේ කිව්වා. යන්නේ කියලා මල්ලි කතා කරගත්තා. ඈ? ඊට පස්සේ මං ඉතින් ඇවිල්ලා ඉන්නේ කිව්වා. හරි. උඹත් එක්ක ආපු අනිත් එකා කවුද ෂූට් එකට? කො? ආ අරේ අල්ලගත්තා. එතකොට උඹට වෙපන් එක කොහෙන්ද හම්බුනේ? ඒ මට කිව්වා උදේ 9 වෙනකොට එන්න කියලා. කවුද කිව්වේ? බලොක්කා. ඊට පස්සේ උදේ 9 වෙනකොට මම ආවා. මම ආවේ. ඇවිල්ලා අර මිනිස්සර පොඩක් මේ වීල් එක ඔතන ඉස්සරහනේ. ඈ? ආ ඉක්මනට. පාලම ගොඩක් එහාට. එතනින් දුන්නා. ඊට පස්සේ ඒකත් අරගෙන එන්නම් කිව්වා එතනට යන්නේ කියලා. ඊට පස්සේ ගියා. උඹට ඕඩර් දුන්නා. මොබයිල් ඔක්කොම මොබයිල් ඉතින් කලින් මං ඈ පයින් ආවා..